ආයිබුවන් අදත් ඔයගොල්ලෝ travel with chef YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම log එකක් අරගෙන ආවා. ඒ තමයි 12 apostles. ඉතින් 12 apostles තියෙන්නේ ඕස්ට්‍රේලියාවේ දකුණු දෙසින් මේ තියෙන පෝට් කැම්බල් කියන ප්‍රදේශයේ. ඉතින් මේ 12 apostles පෙන්වන්න තමයි මම අද මේ log එක අද ආරම්භ කරන්නේ. අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්න මොකද්ද මේ 12 apostles කියන්නේ. අපි බලමු ගිහිල්ලා මොකද්ද මේ 12 apostles කියලා වැඩි විස්තර. නමුත් අද මම විශේෂයක් තියෙනවා. ඔයගලන්ට මම මේක හරියටම පෙන්වන්න මම උඩිනුත් ගෙනියලා ඔයගලන්ට හරියටම පෙන්වනවා මොකද්ද මේ apostles කියලා. මොකද මේක ගොඩාක් අයට අහිමි වෙන තැනක්. නමුත් මම මේක කොහොම හරි ඔයගලන්ට පෙන්වන්න හදන්නේ මේක මොකද්ද මේ කියන එක ළඟටම එක්කන් ගිහලා. අපි ගිහලා බලමු කොහොමද කියලා. ඔන්න මම කලින් කිව්වා වගේ දැන් ඔයගලන්ට මම පෙන්වන්න හදන්නේ මෙන්න මේ හෙලිකොප්ටර් එකෙන් ගිහිල්ලා මේ උඩ ගියාන් පස්සේ හොඳට පැහැදිලිව පේනවා මෙන්න මේ ගල් කණු. ඉතින් මේකෙදි ගැන මම ඔයගලන්ට සඳහන් කරොත් ඇත්තටම මේක මේ 12 apostles මේ කණු 12ක් තියලා තියෙනවා. නමුත් ඒක කාලින් කාලෙට මේ 2005 තමයි අවසානික ගැලවිලා ගිහලා තියෙන්නේ. දැන් දැනට 9ක් තිබුණ පහුගිය කාලෙකත් දැන් තියෙන්නේ 8යි. ඒ කණු ටික දැන් 8ක් තමයි මේ වෙලාවේ සඳහන් වෙන පරිදි දැන් තියෙන්නේ. ඒක ක්‍රමක්‍රමයෙන් නැති වෙන්න යන්නේ. ඒක නිසා මේක අපිට ඒ ළඟටම යන්න බෑ. නමුත් හෙලිකොප්ටර් එක යනකොට අපිට ළඟටම ගිහලා බලා ගන්න පුළුවන්. ඒ නිසා මම තීරණය කරා අපි උඩින් ගිහලා ඔයාලට පැහැදිලි දර්ශනයක් පෙන්වන්න කියලා මේ 12 apostles ගැන.
ඉතින් මේ තමයි තියෙන්නේ 12 puzzles. ඇත්ත මෙතන ගත්තාම දැන් මෙතන පේන තියෙන්නේ 7යි. ඉතින් 8ක් තිවිලා පසුව 7 වෙලා තියෙනවා. මම දැන් මේක තව මෙයාලගේ ඉන්ෆර්මේෂන් ඇහුවන් පස්සේ අපිට කිව්වේ දැනට 7යි ඉතුරු වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒව තමයි දැන් ඔයගොල්ලන්ට මේ පේන්නේ. මොකද මේක ඇත්තරම මුලින්ම සොයාගෙන තියෙන්නේ මේ රටේ ඉන්න ආදිවාසීන් ඇබොරිජිනල්ස්ලා. එයාලා හොයාගෙන තියෙනවා. ඊට පසුව මේක සුදු ಜಾති කෙනෙක් හොයාගෙන තියෙනවා. ඒ ඇයිලා ජෝර්ජ් බාස් කියන කෙනා 1798. ඉතින් මේව තමයි මේක ඉතිහාසයේ සඳහන් වෙන්නේ. මොකද මේක මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ මේ ඔක්කොම මුහුදු කාදනය වීමත් සමග මේ සේවල් ඉතුරු තියෙන මේවා මේ අපි ඉන්න ප්‍රදේශයේ මුහුදු මට්ටමේ තියලා තියෙන්නේ කාලෙන් කාලයට මුහුදුන් ගිහිල්ලා මෙන්න මේ කණු මේ විදිහට ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ ඉතුරු වෙලා තියෙන එක ගත්තාම මේ ප්‍රදේශයේ පොතපතේ නම් සඳහන් වෙනවා මිලියන 20ක් විතර මේක පරණයි කියලා. හැබැයි කලකදී මේගොල්ලෝ තව අනාවැකියක් ප්‍රකාශ කරනවා මේ පසුව මේත් සේදිගෙන ගිහිල්ලා මෙන්න මේ වගේ කුළුණවල් මේ වගේ වගේ මේ කණු මේ විදිහට මේ හරියනොත් මතුවෙන්න කවදා හරි දවසක පුළුවන් ඒ කියලා ඉදිරි අනාගතේ ඒ විදිහට මේගොල්ලෝ මේ අනාවැකි පළ කරනවා. ඉතින් මේක ඔයගොල්ලෝ ඕස්ට්‍රේලියාව ගැන හොයනවා නම් ඔයගොල්ලන්ට බොහෝ සංග්‍රහවල පේන්නේ නැති මෙන්න මේ 12 puzzle කියන මෙන්න මේ සීනරි එක ඔයගොල්ලන්ට ගොඩාක් දකින්න ඇති. ඉතින් මේක ඕස්ට්‍රේලියාවේ ගත්තාන් පස්සේ මෙන්න මේක ඒගොල්ලන්ගේ හොඳ අයිකොන් එකක් හැදලා තමයි ඒක පෙන්වලා දීලා තියෙන්නේ. ඊළඟට මේක ඒගොල්ලෝ සඳහන් කරනවා මේක ඕස්ට්‍රේලියාවේ පුදුම හත එකක් කියලා. ප්‍රධාන වශයෙන් අපේ සිඩ්නි වල තියෙන ඔපෙරා හවුස් එක ඊළඟට මෙල්බර්න් වල තියෙන මේක වික්ටෝරියා ප්‍රාන්තයේ තියෙන මෙන්න මේ 12 puzzles කියන එක තමයි තියෙන්නේ. ඉතින් මේක ඉතාමත්ම හරිම ජනප්‍රියයි මේ දේශීය හා විදේශීය අය ගොඩාක් මෙතනට එනවා. මම හිතන්නේ බොහෝමයක් මේ ආපු අය මේ රට බලන්න මෙන්න මේක අනිවාර්යෙන් බලන්න එනවා. ඉතින් මේක මේ වගේ දේවල් මේ බොහොම කලාතුරකින් දකින්න සිදුවෙන දේවල්. මොකද මේ වගේ තැන් මේ ගොඩාක් ඉතිහාසයක් තියෙන ප්‍රදේශයක් තමයි මේ අපට ප්‍රදේශයේම. ඉතින් මේ ගොඩාක් අය මිනිස්සු වාසය කරන්නේ මේ ප්‍රදේශයේ. නමුත් මීට එහාට වෙන්න සාමාන්‍ය මිනිස්සු ප්‍රමාණයක් වාසය කරනවා. නමුත් මේක තාමත් පැරණි මිලියන 20ක් පමණ පැරණි ප්‍රදේශයක් කියලා තමයි මේ පොතපතේ සඳහන් වෙන්නේ. May travel with chef 12 puzzle.
ඉතින් ඔන්න ඔයගොල්ලෝ අද බැලුවා මේ ඕස්ට්‍රේලියාවේ ගොඩක් මේ පිටරටින් අය තමයි මේ ගැනත් හරිය ඉන්ට්‍රස්ටිං මේකට. ඉතින් මම ඒක නිසා තමයි මම මේ විදියට ඔයාලට ළඟට ගිහිල්ලා සහ උඩින් ගිහිල්ලා ඔයගලන්ට මම පෙන්නුවේ කොහොමද මේ 12 පසල් කොහොමද පිහිටා තියෙන්නේ කියලා. ඉතින් හරිම ඉන්ට්‍රස්ටිං එක බලන්න. මොකද ගොඩාක් විදේශික අය ඇවිල්ලා මේවා දේශීය සහ විදේශික අය ගොඩක් අය බලන නිසා මටත් හිතුණා අපේ channel එක හරහාත් මේක ඔයාලට පෙන්වන්න මේකේ විශේෂත්වය කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ඒකේ යම් කිසි දෙයක් එකෙන් දැක ගන්න නැති කියලා සහ අපි දීපු ඉන්ෆර්මේෂන් ටික කියලා ඔයගලන්ට තවත් මේ ගැන සොයා බලන්න පුළුවන් Google කරලා ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා හොයා බලන්න පුළුවන්. ඉතින් අපි මේ travel chef එකනොත් අද උපරිම උත්සාහය ගත්තා ඔයගලන්ට ගොඩාක් ඒකේ මේ තාමත් ඵලදායී දෙයක් ලබා දෙන්න. ඉතින් මේ වෙනීම අලුත්ම වීඩියෝ එකකින් ඉදිරියට හම්බ වෙනතුරු අදට ගිහිල්ලා එන්නම්. ලබන සතියේ නැවතත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.